ඉතින් guys ඔයාලා thumbnail එකෙන් දකින්න නැති අද මම මොකද්ද මේ කරන්න යන්නේ කියලා. ඉතින් අපි ඉස්සරම Facebook account එකට යන්න ඕනේ. ඉතින් ඔයාලගේ Facebook account එක ඉස්සරම open කරගන්න. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න දන්නේ කොහොමද group එකක් හදන්න කියලා. ඉතින් අපි වැඩි ගත නැතුව අපි මේක කරන විදිහ බලමු. ඊට පස්සේ ඔයාලට මෙතනින් පේනවා ඇති profile icon එක. ඒ කියන්නේ මගේ profile icon එක හරි ඔයාලගේ පෙන්නනවා ඇති මෙතන ඉරි තුනක්. අන්න ඒක ටික පාට ටච් කරගන්න. ටච් කරලා පස්සේ ඔයාලා මෙතන පේන ඇති groups කියලා. මෙතන පේන ඇති group කියලා. මෙන්න මෙතන අන්න ඒක ටික පාට ටච් කරගන්න. ටච් කරලා පස්සේ ඔයාලා මෙතන උඩින් පේන ඇති ධන ලකුණක්. ඔයාලට පේන්නේ ධන ලකුණක්. ඉතින් ඒක ටික පාට ටච් කරගන්න. ඉතින් guys ටච් කරලා පස්සේ ඔයාලන් මෙතන අහනවා create a post නැත්නම් create a group කියලා. ඉතින් ඔයාලා දෙන්න create a group කියන එක ඔයාලට පේන දෙවෙනියට තියෙනවා create a group කියලා. අන්න ඒක ටික පාට ටච් කරගත්තට පස්සේ ඔයාලගේ එනවා group එකේ name එකක් දාන්න. ඉතින් මම මගේ technique channel එකේ නම දානවා. ඔයාලත් ඔයාලගේ group එකට දාන ඉතින් ඉන්න නම type කරගන්න. ඒක ඕන විදිහකට දාගන්න පුළුවන් නම. ඉංග්‍රීසි capital ලකුණු ඒව අවශ්‍ය නැහැ. ඊට පස්සේ ඔයාලා පේන ඇති public ද private ද කියලා. ඉතින් public කියන එක දෙන්න. ඉතින් group එකක් හදන සාමාන්‍යයෙන් public කරන්න තමයි. ඉතින් ඔයාලා මෙතන බලනවාදී create a group කියලා අන්න ඒක ටික පාට ටච් කරගන්න. ඊට පස්සේ group එක creating වෙනවා. ඒ කියන්නේ group එක හැදෙනවා. ඉතින් guys අපි ඒ ටික complete කරගත්තාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට තමයි එන්නේ. ඊට පස්සේ අපිට කරන්න තියෙනවා පොඩි වැඩක්. ඉතින් අපිට තියෙනවා දැන් අපි group එකක් හැදුවේ. අපි group එකට friend ලා add කරගන්න ඕනේ. ඒ කියන්නේ දැන් Facebook අපේ account එක ඇතුළේ පස්සේ අපි add friend කරගන්නේ. අන්න ඒ වගේ එකක් තමයි මේක. ඉතින් මේක අපි add friend කරගන්නේ නැහැ. මෙතනින් අපි group එකට කට්ටියට කැමති කට්ටියට invite දෙනවා. එතකොට ඒ කට්ටියට group එකට join වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා පේන නැති invite දෙන්න set එකක් තියෙනවා. ඉතින් ඔයාලා පේන නැති මෙතනින් ඕනනම් ඔයාලට invite දීගෙන යන්න පුළුවන්. ඒක කරදරයි නා. ඒ කරදරේ තමයි. ඉතින් මොකද එකින් එක invite දෙන්න ඕනේ. ඉතින් ඔයාලා මෙතන පේන නැති sugar friend කියලා අන්න ඒක ටික පාට ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ ඔයාලට ටික් එකක් දාන්න විතරයි තියෙන්නේ. එතකොට ඔයාගේ ඉන්න Facebook account එකේ ඉන්න සියලුම friend ලා මේක එකපාර ඔයාලට ඇඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති select all කියලා. අන්න ඒක ටික පාට ටච් කරගන්න. මම ටච් කරලා පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ඉන්න friend ලා ටිකට මේක select all වෙනවා. ඒ කියන්නේ එකපාර invite එක යනවා. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති send invite කියලා යට icon එකක්. අන්න ඒක ටික පාට ටච් කරගන්න. ඉතින් guys ටච් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එකින් එක invite කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ එකපාර invite වෙනවා. තව දෙයක් ඔයාලට කියලා දෙන්න තියෙනවා. ඉතින් ඔයාලා මෙතන පේනවා ඇති friend in රවුක්කන කියලා. ඉතින් මේක මම ඉන්න ප්‍රදේශයේ අයට විතරක් යවන්න පුළුවන් නම් මම ඉන්න ප්‍රදේශයේ අයට විතරක් යවන්න ඕන නම් ඔයාලට මෙන්න මේක ටච් කරලා select all දීලා අර විදිහටම send කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලා පේනවා ඇති මෙන්න මේ විදිහට. ඉතින් මම ඒකත් කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් select all දීලා send invite දුන්නා. ඊට පස්සේ එච්චරයි මෙතන මේ ටික කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට invite email එකක් කරවන්න පුළුවන්. මේ group එක ඕන share කරන්න පුළුවන්. ඒක පස්සෙත් කරගන්න පුළුවන්. ඉතින් guys අපි ඊළඟට කරන්න ඕනේ මෙතන ඔයාලට පේන ඇති next කියලා බටන් එකක් දෙන්න මෙතන. අන්න ඒක ටික පාට ටච් කරගන්න. ටච් කරලා පස්සේ ඔයාලට මෙතනින් edit කියලා තැනක් පේන ඇති. අන්න ඒක උඩ ටච් කරලා ඔයාලගේ gallery එකට තමයි මෙතන යන්නේ. ඉතින් මේක cover photo එකක් ඉතින් ඔයාලට දාගන්න පුළුවන්. මෙතන ටච් කරලා upload photo ඒක උඩ ටච් කරලා පස්සේ ඔයාලා gallery එකට යන්නේ. gallery එකට ගිහිල්ලා ඔයාලට මේකට අවශ්‍ය ෆොටෝ එක දාගන්න විතරයි තියෙන්නේ. ඒක කියලා දෙන්න දෙයක් නැහැ. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතන next button එක උඩ එකපාරට ටච් කරගන්න එක. ටච් කරලා පස්සේ description එකක් දාන්න තියෙනවා. ඔයාලා කැමති එකක් දාගන්න. ඔයාලගේ group එක හදපු category එකට අනුව. ඉතින් description එක සාමාන්‍යයෙන් ඕන කෙනෙක් දන්නවා. අපි ඊළඟට ගිහින් බලමු ඊළඟ ස්ටෙප් එක විදිහට මොකද්ද කරන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලා මෙතන පල්ලේ පේන next කියලා බටන් එකක් තව පාරක් next කියන බටන් එකට එකපාරට ටච් කරගන්න. ඉතින් post එකක් create කරගන්න තියෙන්නේ මොකක් හරි ඔයාලා දාලා කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා මොකද්ද කරන්න හිතන් ඉන්නේ මොකද්ද මේ group එකකින් මිනිස්සුන්ට දෙන්නේ කියලා. එහෙම මොකක් හරි post එකක් මෙතනින් දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන done කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒකට එකපාරට ටච් කරගන්න. ඊට පස්සේ guys මෙන්න මේ විදිහට group එක create වෙනවා. ඉතින් members 7ක් invite දුන්න ගමන් add වෙලා තියෙනවා. ඉතින් cover photo එකක් දාන්න පුළුවන්, description එකක් දාන්න පුළුවන්, post එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ආයි inviting දෙන්න ඕන නම් invite කරන්න ඕන නම් කාට හරි වෙන්න මෙතන
ඉන්වයිට් කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒකට ගිහිල්ලා අර මං කලින් කියලා දුන්න විදිහටම ඉන්වයිට් කරන ඕන කට්ටිය එනවා. ඊට පස්සේ ඉන්වයිට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ගෲප් එකක් හදන්නේ. ඊට පස්සේ මම ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් කියනවා ඇනිමල්ස් පෝස්ට් කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ කාටවත් වාගේ දාන ෆොටෝ එකක් වීඩියෝ එකක් උනත් යම් කිසි කියන්නේ ඔයා හිතන්න ඔයාලගේ වෙන ගෲප් එකකට ගිහිල්ලා වගේ අවශ්‍යතාවයක් තියෙන ෆොටෝ එකක් දාන්න හෝ වාහනයක් විකුණන්න හෝ එයාගේ ප්‍රොෆයිල් එක කාටවත් පේන්නේ නැති වෙන්න දාන ක්‍රමයක් මම ඊළඟට ගෙනත් දෙනවා. ඉතින් මෙන්න මේ ටිකේ හදාගන්න තියෙන මේ ටික විතරයි. ඉතින් පෝස්ට් දාන විදිය ඉතින් මේක සාමාන්‍යම ප්‍රොෆයිල් එකකට Facebook ගිණුමක දාන විදිහටම තමයි දාන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙච්චර වට කියන්න තියෙන්නේ. ඉතින් guys වීඩියෝ එක වටිනවා කියලා හිතනවා. අනිවාර්යෙන් හැමෝටම ෂෙයා කරන්න අමතක කරන්න එපා.